මල්ලිට මලමින් ආදරය කළ රුවන්ගේ කතාව දංකැලේ ඔය ඉස්කෝලේ තියෙනවද මොකක්දාලා පීනන්න තියෙන පූලක් එතකොට ලැබක්
මොකද්ද ලැබෙනියද්ද ලැබෙනියද්ද මොකද්ද එක? ඒව තියනවද නැහැනේ? මේ ඒවවා තිබුණ නැතුවට දැන් කැලේ ඉස්කෝලේ හොඳයි. ඈ ඕකට යන්න මට බුද්ධිය නැහැ. මට බුද්ධියක් නැති හින්දා නේ නැන්න ලොකු ඉස්කෝලේ දැන් මේ බුද්ධිය ඇති කරගන්න ඔබට. කොහොමද මේ කරන්නේ? කීකම බුද්ධි පරිසනේ තිබ්බා. මොකද්ද බුද්ධි පරිසනේ? බුද්ධි පරිසනේ තිබ්බා මට බුද්ධිය නැහැ. අනේ අප්පේ මුන්ට මස් මාංශ ගිල්ලත් නිවනක් නැති ඇති. ඈ අම්මේ මස් මාංශ ගිල්ලලා කොහොමද නිවන් දකින්නේ? ඈ අඩු ගානේ මොලේ වර්ධනය වෙන්න කියලා තම්පලා මිටියක්වත් ගිල්ලවන්න එපා. ඈ බංකොලු තම්පලා ගිලින්න බෙල්ලෙද්ද? එතකොට ඔය හැටි මස් ගිලෙන්න මං කොටියක්ද? ආ කට. ළමයි යන්නේ අම්මත් එක්ක කට ගහගෙන. මමත් යන්නේ නැති කොට. ඉතින් තාත්තා මං කතා කරේ සාධාරණයේ වෙනුවෙන්. තාත්තාව කට පියාගෙන ඉන්නේ බයටනේ. කොහෙද මං බය? මං බය නෑ. බය නෑ. බය නෑ. මම දැනේ කරන්නේ. අයියෝ. කවදාවත් පාර්ලිමේන්තුව රැස් කරලා සාධාරණ තීරණයක් ගන්න විදියක් ඇත්තෙම නෑ අපේ අම සෙන්කොලිස් එකන තුන. තමාරයි නමිය.